අපි බලමු ළමයි AliExpress app එකෙන් රුපියල් 1000ට අඩුවෙන් හෑන්ඩ් බෑග් ඕඩර් කරන්නේ කොහොමද කියලා. AliExpress app එකට යන්න. ගිහිලා කැටගරි කියන තැන හෑන්ඩ් බෑග් කියලා සර්ච් කරන්න. ඊට පස්සේ සර්ච් කරාම සියලුම හෑන්ඩ් බෑග් වැටෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ෆිල්ටර් කියන එකට යන්න. ෆිල්ටර් කියන එකට ගිහිලා ෆ්‍රී ෂිපින් කියන එක දාන්න. ෆ්‍රී ෂිපින් දාන්න නැත්නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට සර්විස් චාර්ජ් එකක් ඒගොල්ලෝ ඇඩ් කරනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ෆ්‍රී ෂිපින් දාන්න. LKR 100යි කියලා ගහන්න. ඊට පස්සේ රුපියල් 1000යි කියලා ගහන්න. ඊට පස්සේ රුපියල් 1000ට හරියන සියලුම හෑන්ඩ් බෑග් AliExpress එකෙන් අපිට පෙන්නනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ෆ්‍රී ෂිපින් තියෙන ඒවා විතරක් ඕඩර් කරන්න, නැත්නම් ඔයගොල්ලන්ගේ කාඩ් එකෙන් කැපෙනවා. ෆ්‍රී ෂිපින් නොදා ඕඩර් කරන්න ගියොත් තමයි ඔයගොල්ලන්ගේ කාඩ් වලින් කැපෙන්නේ. ඒ හින්දා ෆ්‍රී ෂිපින් දැම්මන් පස්සේ 992යි නම් ඒක විතරමයි කැපෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ෆ්‍රී ෂිපින් දාලා ඕඩර් කරන්න. ඊළඟ වීඩියෝ එකේදී මම පෙන්නන්නම් කොහොමද AliExpress app එක හරියටම ක්‍රියේට් කරගන්නේ කියලා. AliExpress app එක හදලා කොහොමද හරියට ඕඩර් කරන්නේ කියලා මං ඊළඟ වීඩියෝ.